සාදරයෙන් පිළිගන්නවා අපේ Unipen Academy YouTube channel එකකින් එන තවත් වීඩියෝ එකකට. එතකොට අපි මේ වීඩියෝ එකේ කතා කරන්නේ සම්ප්‍රයුක්ත බලය කියන 10 වසරේ පාඩම. හරි. එතකොට මේ මොකක්ද මේ සම්ප්‍රයුක්ත බලය කියන්නේ? සම්ප්‍රයුක්තයක් කියන්නේ මොකක්ද? සම්ප්‍රයුක්තයක් කියලා කියන්නේ එකතුවක් වගේ අදහසක් තමයි තියෙන්නේ. සම්ප්‍රයුක්තය කියන්නේ එකතුව කියන්නේ අපි මෙහෙම හිතමුකෝ. ඔන්න කාර් එකක් තියෙනවා. හරිද? මෙහෙම කාර් එකක් තියෙනවා. මේ කාර් එක මිනිස්සෙක් ඉස්සරහට තල්ලු කරනවා. එක මිනිස්සෙක් තල්ලු කරනවා කාර් එක ඉස්සරහට. හරිද? මිනිස්සෙක් කාර් එක ඉස්සරහට තල්ලු කරනවා කියන්නේ මොකක්ද? ඒ මිනිස්සයා කාර් එකට බලයක් යොදනවා. නේද? කාර් එක ඉස්සරහට තල්ලු වෙන්න නම් ඒ මිනිස්සයා කාර් එකට බලයක් යොදන්න ඕනේ. හරිද? ඔන්න දැන් මේ මිනිස්සයා මේ කාර් එකට බලයක් යොදලා කාර් එක තල්ලු කරන ඉස්සරහට. දැන් මේක දකින්නවා පාරේ තව මිනිස්සෙක්. හරිද? ඒ මිනිස්සයත් ඇවිල්ලා කාර් එක ඉස්සරහට තල්ලු කරනවා. හරිද? ඔන්න දැන් අර කලින් එක මිනිස්සෙක් කාර් එක තල්ලු කරනට වඩා වැඩි බලයකින් මේ මිනිස්සු දෙන්නම එකතුලා කාර් එක තල්ලු කරනවා. හරිද? එතකොට දැන් මේ පළවෙනි මිනිස්සයාත් කාර් එකට බලයක් දානවා. දෙවෙනි මිනිස්සයාත් කාර් එකට බලයක් දානවා. හරිද? එතකොට මේ දාන බල දෙකම එකතු වෙලා හැදෙනවා තනි බලයක්. ඔයාලට තේරෙනවද? ඒ කියන්නේ දැන් එක මිනිස්සෙක් තල්ලු කරනට වැඩි බලයකින් මිනිස්සු දෙන්නෙක් එකතුලාගේ කාර් එක තල්ලු කරන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ මොකක්ද? මේ මිනිස්සු දෙන්න තල්ලු කරන බල දෙක එකතු වෙලා හැදෙනවා තනි බලයක්. ඒ සම්ප්‍රයුක්ත බලය කියන්නේ මොකක්ද? අන්න ඒ තනි බලය. සම්ප්‍රයුක්ත කියන්නේ තනි එකතුවකින් අදසයි සම්ප්‍රයුක්ත කියලා එන්නේ. ඒකට සම්ප්‍රයුක්ත බලය කියන්නේ මොකක්ද? බල එකතු වෙලා හැදෙන තනි බලයට තමයි අපි සම්ප්‍රයුක්ත බලය කියලා හඳුන්වන්නේ. එතකොට මේ සම්ප්‍රයුක්ත බලය කියන එකේ අර්ථ දැක්වීම මොකක්ද? මොකක්ද? බල එකට වඩා වැඩි ගණනක් යෙදෙන විට එම බල සියල්ලම නිසා ඇතිවන ප්‍රතිඵලය ඇති කරන තනි බලය අපි හඳුන්වන මොකක්ද? සම්ප්‍රයුක්ත බලය කියලා. කියන්නේ මොකක්ද? මොකක් හරි වස්තුවකට අපි හිතමුකෝ බල එකකට වඩා වැඩි ගණනක් යෙදෙනවා කියලා. මේ පෑන තියෙනවා. පෑන මේ ඇඟිල්ලුත් තල්ලු කරනවා, මේ ඇඟිල්ලුත් තල්ලු කරනවා. හරිද? එතකොට අපි මේකට බල දෙකක් යොදනවානේ. අන්න ඒ බල දෙක නිසා ඇතිවන ප්‍රතිඵලය. හරිද? ඒ කියන්නේ බල දෙක නිසා ඇතිවන ප්‍රතිඵලය ඇති කරන තනි බලයට අපි කියනවා මොකක්ද? සම්ප්‍රයුක්ත බලය කියලා. අපි කලින් උදාහරණ කාර් එක. දැන් කාර් එක මිනිස්සෙක් තල්ලු කරනවා. ඊට වඩා මිනිස්සු දෙන්නෙක් ඒකට තල්ලු කරද්දී ඒ බල දෙකම එකතු වෙලා හැදෙන තනි බලයක්. හරිද? ඒ තනි බලයට අපි කියන්නේ මොකක්ද? සම්ප්‍රයුක්ත බලය කියලා. එතකොට මේ සම්ප්‍රයුක්ත බලය දෙන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා. හරිද? පළවෙනි ආකාරය තමයි මේ සම්ප්‍රයුක්ත බලය ඒක රේඛීයව දෙන්න පුළුවන්. හරිද? සම්ප්‍රයුක්ත බලය ඒක රේඛීයව දෙන්න පුළුවන්. අනිත් එක සම්ප්‍රයුක්ත බලය සමාන්තරව දෙන්න පුළුවන්. මොකක්ද සම්ප්‍රයුක්ත බලය ඒක රේඛීයව දෙන්න පුළුවන්, සම්ප්‍රයුක්ත බලය සමාන්තරව දෙන්න පුළුවන්. හරි. ඊළඟට අපි බලමු මේ සම්ප්‍රයුක්ත බලය ඒක රේඛීයව යෙදෙන්නේ කොහොමද කියලා. අපි අර කලින් ගත්ත උදාහරණ ගමුකෝ. දැන් කාර් එක තියෙනවා. හරිද? දැන් කාර් එක මෙහෙම තියෙනවා. කාර් එක මේ පාර මේ මිනිස්සුෙක් දැන් මේ කාර් එක හොඳට කැඩලා තියෙනවා. දැන් කාර් එක ස්ටාර්ට් කරන්න බෑ. මොකද කාර් එක මේ ඔන්න දැන් මිනිස්සෙක් ඉස්සරට අදිනවා. හරිද? මොකද කාර් එක ඔන්න ඉස්සරට අදිනවා. මේ පැත්තට අදිනවා කාර් එක. හරිද? අපි හිතමුකෝ මොකක් හරි බලයක් නිව්ටන් එක බලයක් දාලා මේ මිනිස්සු කාර් එක ඉස්සරට අදින්න හදනවා. හරිද? මේක දැන් අර අනිත් මිනිස්සු මොකද කරන්නේ? මේ මිනිස්සු ඇවිල්ලා කාර් එක මේ පැත්තට අදිනවා. හරි. එයාත් නිව්ටන් එක බලයක් දාලා කාර් එක අදිනවා. දැන් ඔයාලට පේනවද? දැන් මේ කාර් එක ඉස්සරහට අදින්න මේ මිනිස්සු දෙන්න බල දෙකක් දාලා තියෙනවා. හරිද? ඒ බල දෙක බලන්න ක්‍රියාත්මක වෙන්නේ එකම රේඛාවක. මේ තන රේඛාව තමයි බල දෙක ක්‍රියාත්මක වෙන්නේ. බලන්න මේ එක රේඛාවක තමයි බල දෙක යන්නේ. ඒ බල දෙක දාලා තින්නේ එක රේඛාවක. මෙතන ඒ රේඛාව. හරිද? ඒතකොට මෙන්න මේ වගේ ඒවා අපි කියනවා ඒක රේඛීය බල කියලා. හරිද? ඒතකොට මෙන්න මේ දැන් ඒක රේඛීය බල දෙකක එකතුව මොකක්ද? කියන්නේ සම්ප්‍රයුක්ත බලය මොකක්ද? හරි. දැන් හිතන්නකෝ දැන් කාර් එක තියෙනවා. කාර් එක මිනිස්සෙක් නිව්ටන් එක බලයක් දාලා මේ පැත්තට අදිනවා. අනිත් මිනිස්සෙක් එක බලයක් දාලා මේ පැත්තට අදිනවා. ඒතකොට
මේ බල මේ කාර්යයට ඇති වෙන තනි බලය මොකක්ද? හරිද? ඒක කාර්යයට දැන් කාර්ය කොච්චර මේ බලයකින් ඉස්සර ඇදෙනවද? මොකද්ද බලය? දැන් මෙයා එක බලයක් දානවා නම් මෙයාත් එක බලයක් දානවා නම් දෙන්නම එක බලයක් දාලා අදිනවා නම් කාර්ය කොච්චර බලයක් එනවද? නිව්ටන් 2 බලයක් කාර්යයට එනවා. හරිද? ඒතකොට මොකද්ද අපි තේරුම් ගන්න ඕනේ? ඒක රේඛීයව එකම පැත්තට අදිද්දී මොකක්ද වෙන්නේ? ඒ බල දෙකේ එකතුව තමයි සංප්‍රයුක්ත බලය වෙන්නේ. මොකක්ද? මේ බල දෙක ඒක රේඛීයයි නම් බල දෙක යන්නේ එකම පැත්තට නම් ඒ බල දෙකේ එකතුව තමයි සංප්‍රයුක්ත බලය වෙන්නේ. ඒතර මොකද දැන් මෙතන සංප්‍රයුක්ත බලය මොකක්ද? මොකද්ද? මෙහා අදින මේ පැත්තේ එකක බලයකින් මෙහා අදිනවා තව නිව්ටන් එකක බලයකින්. එතකොට නිව්ටන් එකක බලයකින් මෙහෙට දෙනවා නිව්ටන් එකක බලයකින් තමයි මෙහෙට දෙනවා. එතකොට සංප්‍රයුක්ත බලය නිව්ටන් 2යි මොන පැත්තටද? කාර්ය කියන්නේ අර පැත්තටනේ. බලය දාන්නේ අර පැත්තට. එතකොට කාර්ය කියන්නේ මේ පැත්තට. හරිද? එතකොට නිව්ටන් 2ක බලයකින් කාර්ය අර පැත්තට අදිනවා. හරි. අපි දැන් මෙහෙම හිතමුකෝ. ඔන්න දැන් මේ කාර්යකම තියෙනවා. හරිද? මේ කාර්ය එක මේ පාරයි නවත්තලා තියෙද්දි මිනිස්සෙක් කියන්නේ මේ අපි මේ හිතමු හොඳේ. කාර්යක මිනිස්සු ඉස්සරහට ඇදන් යන හදනවා. හරිද? මිනිස්සෙක් කියනවා මේ මිනිස්සු කාර්යය ඉස්සරහට ඇදන් යන හදනවා. මෙයා මේ කාර්යයකට දානවා නිව්ටන් 3ක බලයක්. අපි හිතමු නිව්ටන් 3ක බලයක් දානවා. හරිද? මේක දකිනවා මේ කාර්යයේ අයිතිකාරය. හරිද? මේ කාර්යයේ අයිතිකාරය මොකද කියලා කරන්නේ? කාර්යයට පිටිපස්සට ගිහිල්ලා කාර්ය පිටිපස්සෙන් අදිනවා. හරිද? කාර්ය අරන් යන්න දෙන්නේ නැහැ ඔයාලා. කියන කාර්ය පිටිපස්සෙන් අදිනවා. මෙයා දානවා කලින් නිව්ටන් 5ක බලයක්. හරිද? දැන් මොකද වෙන්නේ? එක මිනිස්සේ කාර්යයේ එක පැත්තකින් නිව්ටන් 3ක බලයෙන් අදිනවා. අනිත් මිනිස්සේ කාර්යයේ අනිත් පැත්තේ නිව්ටන් 5ක බලයෙන් අදිනවා. හරිද? බලන්න දැන් මේ බල දෙකම ක්‍රියාත්මක වෙන්නේ එකම රේඛාවක නෙමෙයි. මේ බල දෙකම ක්‍රියාත්මක වෙන්නේ එකම රේඛාවක්. ඒ කියන්නේ මේක ඒක රේඛීය බල දෙක. හරිද? දැන් බලන්න දැන් මේ කාර්යක මත ඇතිවෙන සංප්‍රයුක්ත බලය කීයද? දැන් කාර්යක මත දැන් අපි නම් මේ කාර්යක කියලා. මේ කාර්යක මෙහින් අදිනවා නිව්ටන් 3කින්. මෙහි නිව්ටන් 5කින් අදිනවා. හරිද? ඒතකොට කාර්යක මත ඇතිවෙන සංප්‍රයුක්ත බලය. කියන්නේ කාර්යක මත ඇතිවෙන ප්‍රතිබලය මොකක්ද? නිව්ටන් 2යි. ඒ වෙන්නේ කොහොමද? නිව්ටන් 3ක බල නිව්ටන් 5ක බල මෙහෙට දානවා. නිව්ටන් 3ක බල මෙහෙට දානවා. එතකොට මේ බල දෙකේ වෙනස තමයි කාර්යක මගින් ඇතිවෙන සංප්‍රයුක්ත බලය වෙන්නේ. බල දෙක මගින් ඇතිවෙන සංප්‍රයුක්ත බලය වෙන්නේ මොකක්ද? මේ නිව්ටන් 5ක් දාන නිව්ටන් 3ක් දාලා මේ දෙකේ වෙනස තමයි කාර්යක මත ඇතිවෙන සංප්‍රයුක්ත බලය වෙන්නේ. එතකොට අපි මොකක්ද තේරුම් ගන්න? ඒක රේඛීය බල දෙකක් විරුද්ධ අතර ක්‍රියාත්මක වෙනවා නම් හරිද? මොකද්ද? ඒක රේඛීය බල දෙකක් විරුද්ධ අතර ක්‍රියාත්මක වෙනවා නම් ඒ දෙකේ වෙනස තමයි මොකද්ද සංප්‍රයුක්ත බලය වෙන්නේ. ඒ කියන්නේ දැන් මෙතන සංප්‍රයුක්ත බලය මොකද්ද? දැන් මේ දෙකේ ඔයාලට දැන් ඔයාලට තේරෙනවනේ දැන් කලින් අවස්ථාවේ මිනිස්සු දෙන්නම කාර්ය එක පැත්තට ඇද්දි. හරිද? දැන් කාර්ය කලින් දෙපැත්තට. හරිද? එතකොට කලින් එක පැත්තට අදිද්දි බලය එකතු වෙනවා. දෙපැත්තට අදිද්දි බලය අඩු වෙනවා. හරිද? එතකොට දැන් මෙතන මේ මොකද්ද සංප්‍රයුක්ත බලය වෙන්නේ? නිව්ටන් 5ක් බලය දාන මේ පැත්තට නිව්ටන් 3ක් බලය දාන මේ පැත්තට. එතකොට සංප්‍රයුක්ත බලය කීයද? නිව්ටන් 2යි. හරි. ඒ නිව්ටන් 2 තියෙන්නේ මොන පැත්තටද? හරි. දැන් කාර්ය මොන පැත්තටද දෙන්නේ? දැන් නිව්ටන් 3ක බලයක් දාලා එක්කෙනෙක් අදිනවා. ඊට වඩා වැඩි නිව්ටන් 5ක බලයක් දාලා කාර්ය අනිත් පැත්තට තව එක්කෙනෙක් අදිනවා. එතකොට කාර්ය කැදෙන්නේ බලය අඩු පැත්තද බලය වැඩි පැත්තද? බලය වැඩි පැත්තට. ඒ කියන්නේ නිව්ටන් 5 පැත්තට දාන කාර්ය කැදෙන්නේ. එතකොට කාර්ය යන්නේ මෙන්න මේ පැත්තට. එතකොට සංප්‍රයුක්ත බලය ක්‍රියාත්මක වෙන්නේ නිව්ටන් 5 කියලා පැත්තට. හරි. ඊළඟ කොටස තමයි සමාන්තර බලය කියන්නේ. හරිද? ඒ සමාන්තර බලය කියන්නේ මොකක්ද? අපි කලින් දැක්කා ඒක රේඛීය බලය. ඒ කියන්නේ මෙහෙම එකම රේඛාව තමයි බලය ක්‍රියාත්මක වෙන්නේ. එකම රේඛාව එක පැත්තට යන්නත් පුළුවන්, එකම රේඛාව දෙපැත්තට යන්නත් පුළුවන්. හරිද? සමාන්තර බලය කියලා කියන්නේ මෙන්න මෙහෙම ක්‍රියාත්මක වෙන්නේ. හරිද? ඒ කියන්නේ එකකට එකක් සමාන්තරව තියෙන්නේ. මේ විදිහට සමාන්තරයි නෙමෙයි. මේ පැන මේ පැන සමාන්තරයි. හරිද? මේ සමාන්තරයි. එතකොට සමාන්තර බල දෙයක් කියන්නේ මොකක්ද? මෙතන මෙන්න මොකක්ද වස්තුවක් තියෙනවා කියලා. මෙන්න මේ වස්තුවට මෙතනින් එක බලයක් ක්‍රියාත්මක වෙනවා. ඉතින් තව බලයක් ක්‍රියාත්මක වෙනවා. මේ බලයට මේ බලය සමාන්තරයි. ඒක සමාන්තර බල දෙයක් කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. අපි අර කලින් උදාහරණ ගමුකෝ මෙහෙම. හරි. දැන් කාර් එකක් තියෙනවා. හරිද? මේ පාරේ ලොකු කාර් එකක්. කාර් එකක් තියෙනවා.
හරිද? ඔන්න මේ පාර තල්ලු කරන්නේ හරිද? එක මිනිස්සෙක් තල්ලු කරනවා කාර් එකෙන් උඩින් තල්ලු කරනවා. හරිද? තව මිනිස්සෙක් කාර් එක යටින් තල්ලු කරනවා. හරිද? දැන් බලන්න මේ බල දෙක ඒක රේඛීයව තියෙන්නේ. දැන් බලන්න මේ අපි කලින් නම් මෙහෙම රේඛාවක් ගහලා බල දෙක යා ගන්න පුළුවන්. මොකද දැන් මේ බල දෙක දෙන්නේ ඒක රේඛීයවනේ මේ රේඛා දෙක. හරිද? මේ බලන්න මේ බලයට මේ බලය සමාන්තරව තියෙන්නේ. හරිද? ඒක සමාන්තර බල දෙක. අපි හිතමු මේ මනුස්ස නිව්ටන් 5ක බලය දෙක තල්ලු කරනවා. මේ මනුස්ස දාන නිව්ටන් 3ක බලය. හරිද? දැන් මෙයාත් මේ පැත්තට නිව්ටන් 5ක බලය තල්ලු කරනවා. මෙයාත් මේ පැත්තට නිව්ටන් 3ක බලය තල්ලු කරනවා. හරිද? එතකොට මොකක්ද වෙන්නේ? අර කලින් වගේ එකතු වෙයිද අඩු වෙයිද? මොකද්ද වෙන්නේ? දැන් මෙයාත් මෙහෙට 5ක් දානවා. මෙයාත් මෙහෙට 3ක් දානවා. එතකොට සම්පිත බලය වෙන්නේ මොකද්ද? සම්පිත බලය වෙන්න ඕනේ මේ දෙකේ එකතුව. එතකොට මොකක්ද සංයුක්ත බලය? සංයුක්ත බලය මොකක්ද? 5යි 3යි. හරි. එතකොට නිව්ටන් 8ක බලයක් කාරක මත සම්පූර්ණ සංයුක්ත බලය දෙනවා. හරිද? මේ නිව්ටන් 8 දෙන්නේ මොන පැත්තටද? මෙයා දාන්නෙත් මේ පැත්තට, මෙයා දාන්නෙත් බලය මේ පැත්තට. එතකොට නිව්ටන් 8ක බලයේ සංයුක්ත බලය ඉදින් මොන පැත්තටද? අර පැත්තටම තමයි. හරි. එතකොට ඔන්න ඕක තමයි සමාන්තර බල දෙක සංයුක්ත ගන්න. තවත් පොඩි කොටසක් ඉන්නේ මෙන්න මේ ආනත බල දෙකක්. හරිද? ආනතය කියන්නේ මොකක්ද? දැන් මුලින්ම කතා කරා ඒක රේඛිය කියන්නේ එකම රේඛාව. සමාන්තරය කියනම සමාන්තරය. ආනත කියන්නේ ඔන්න ඔහොම. ඔන්න ඔහොම තියෙනවා නම් ඒක ආනතය කියන්නේ මේ ආනතය. මොකක්ද අර කෝණික හැඩයෙන් තියෙනවා. මේ ආනතය. හරි. එතකොට අපි දුක් මෙහෙම මොකද ගලක් තියෙනවා. මේ ගලක් තියෙනවා. මේ ගල මේ පැත්තට අදිනවා. හරිද? මේ පැත්තට අදිනවා. හරිද? මේ දැන් ආනතය තමයි මෙහෙම ඇදෙන්නේ. එතකොට අපි හිතමු ගල මෙහෙට ඇදෙනවා මෙහෙට ඇදෙනවා. එතකොට දැන් ගල මේ දෙපැත්තට මෙහෙම ඇද්දොත් එහෙම හරිද? ගල මෙහෙම දෙපැත්තට ඇද්දොත් එහෙම ගල මොන පැත්තටද යන්නේ? මෙහෙට යයිද මෙහෙට යයිද? හා මේ එක පැත්තට යන්නේ. ගල යන්නේ මෙන්න මේ අතරමැද්දේ කොහෙන් හරි තැනකින් තමයි ගල යන්නේ. හරිද? මේ අතරමැද්දේ කොහෙන් හරි තැනකින් තමයි ගල යන්නේ. ඒක තීරණය වෙන්නේ මෙන්න මේ තියෙන බල දෙක අනුව. හරිද? මේ බල දෙක මෙන්න මේ බල දෙක සමානයි නම් මේක මැද්දින් යනවා. හරිද? මේ බල දෙක එකක් වැඩි එකක් අඩු නම් ඒ පැත්තට බරලා එහෙම යන්නේ. අපි මැද යන්න ඕනි මොකක්ද? ආනත බල දෙකක් නම් ඒ ආනත බල දෙකේ අර බල දෙකේ යෙදෙන පැත්තට නෙමෙයි ඒ බලය සංයුක්ත බලය යෙදෙන්නේ ඒ බල දෙක අතර මැද්ද කියන එක. හරි. එහෙනම් සංයුක්ත බලය කියන පාඩම මෙතනින් අවසන් වෙනවා. වීඩියෝ එක ඉවර වෙන කලින් බලන්න මෙන්න මේ ප්‍රශ්නෙත් ඔයාලට විසඳන්න පුළුවන්ද කියලා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මතකතුව මේ වීඩියෝ එක ලයික් කරලා ෂෙයා කරලා ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ Unipen Academy YouTube channel එක subscribe කරලා මේ වගේ වීඩියෝ ගොඩක් බලාපොරොත්තු වෙමින් ඉන්න.